අම්මයි තාත්තයි අතර ශරීර සම්බන්ධතාවයක් මේ පුංචි දරුවා සමග තියෙනවා නම් මව් කිරි ලබා ගන්න තියෙන චාන්ස් එක වැඩි. ඒ කියන්නේ අපි කියනවා හැමට හැම කියලා ස්කින් ටු ස්කින් කෙයාර් එක ඉතාම වැදගත් වෙනවා. මේක අම්මත් එක්ක විතරක් නෙමෙයි, තාත්තත් එක්කත් ඉතාම වැදගත් වෙනවා. ඇත්තටම පිට රටවල් වල සමහරවිට අම්මා හෝ තාත්තා හෝ නැතිනම් වෙන පවුලේ සාමාජිකයෙක් කැමති නම් කරන්න, ඒකත් කරන්න පුළුවන්. ඉපදිච්ච වෙලාවෙම බබාව සමට සම දාන්න පුළුවන් නම් බබාට ජීවිත තර්ජනයක් නැත්තම් ඒක ඉතාම වැදගත් වෙනවා. මං තාත්තා කෙනෙක්ගෙත් එක්ක අපි ගොඩක්ම කරලා නෑ, ඒ වුණාට අපි කරලා තියෙනවා ඒ පින්තූරයක් විශේෂයෙන්ම දැන් මේක අම්මලාට විතරක් නෙමෙයි, මේක පේරන්ට්ස්ලා දෙන්නටම, දෙමව්පියෝ දෙන්නටම වැදගත් වෙනවා. ඒක ඉපදිච්ච වෙලාවේ විතරක් නෙමෙයි, බේබි රූම් එකට හරි ICU එකට හරි ගෙනිච්චම එතනදිත් අපි ඒක දිගටම කරගෙන යනවා. එතන ඉඳන් බබා හොඳ තත්ත්වයකට පත් වුණාම නැවත වාට්ටුවට ගිහිල්ලා ගෙදර යන්න සූදානම් වෙනකොට එතනදිත් කෙරෙනවා. ගෙදර ගියාට පසුත් මේක පුංචි දරුවන්ට ඉතාම වැදගත් වෙනවා. කිරි දෙන එකටත් මේකෙන් ලොකු වාසියක් ලැබෙනවා. ඒකෙන් වාසි රාශියක් තියෙනවා. මං කියන එක කියන්න යන්නේ නෑ. උනාට බබාගේ උෂ්ණත්වය පවත්වා ගැනීමේ සිට බබාගේ හාර්ට් රේට් එකද, හුස්ම ගන්න එකද, හොඳ විස බීජ එන එකද, ඉස්පිරිතාලෙන් ඉක්මනට ගෙදර යන එකටද, මව් කිරි වැඩි වෙන එකටද, මේ හැම එකටම වාසි රාශියක් තියෙනවා..